සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා PSK YouTube channel එකට. අපි අද කතා කරන්න යන්නේ ඩිජිටල් තෙරපි මැෂින් ගැන. මුලින්ම අපි මේක අන්බොක්ස් කරලෙමු. හරි, මේ බොක්ස් එකේ පිටත පෙනුම මේකේ කලර්ස් තුනකින් තියෙනවා. හරි, දැන් අපි මේක අන්බොක්ස් කරගමු. YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. හරි, මුලින්ම user manual එක බලා ගන්න පුළුවන්. මේ user manual එක නම් ගොඩක් ප්‍රයෝජනවත් වෙන user manual එකක්. මේක අපි use කරන්න ඕන කොහොමද කියලා ගොඩක් හොඳට මේ user manual එකේ තියෙනවා. හරි, දැන් අපිට මේකේ device එක තහ accessories ටිකක් බලා ගන්න පුළුවන්. මේ තියෙන අපේ main device එක. මේක පැත්තකින් තියන් අපි තව මොනවද accessories තියෙන්නේ කියලා බලමු. මේ තියෙන්නේ අපිට ඕන වෙන මේකට cable එක. මේ තියෙන්නේ charger එක අපේ මේකේ. හරි, ඊළඟට charging cable එක. මේකේ තව triple A බැටරි තුනක් කියලා තියෙනවා. ඊළඟට මේ අපි මසාජ් කරන තැනට අලවන්න තියෙන මේ එක පෑඩ් එක. මේ පෑඩ් 4ක් හම්බෙලා තියෙනවා. මේ වගේ මේ තියෙන අනිත් මේවා දෙක. හරි, මේ ටික තමයි බොක්ස් එකේ අඩංගු වෙන්නේ. හරි, දැන් අපි මේක device එක fix කරලා අපි මසාජ් කරන්න පුළුවන් විදිහට හදාගමු. මේකේ බොක්ස් එකේ මෙච්චරයි තියෙන්නේ. හරි, මම මුලින්ම device එකට අපේ triple A බැටරි කෑලි 3 දාගන්නම්. මේ වගේ වීඩියෝ ගොඩක් මම මගේ channel එකේ කරලා තියෙනවා. channel එකට ගිහින් අනිත් වීඩියෝ ටිකක් බලන්න. channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. හරි, මේක දැන් on වෙලා තියෙන මේ power on button එක. හරි, ඒ ටික පස්සේ බලමු. අපි දැන් මේ cable එකට මේ ටික fix කරගමු. හරි, මෙන්න මේ පේන විදිහට තමයි මේක තියලා fix කරන්න තියෙන්නේ. මේක ලේසියෙන් fix කරගන්න පුළුවන් මේ කොටස් අතර. හරි, දැන් මම හතරම එකට fix කරලා තියෙන මේ cable එකට. හරි, මේ විදිහට මේ ටික ඔක්කොම fix කරලා ඉවරලා අපි මේක device එකට connect කරලා ඉවරලා මේක device එක power on කරගමු. හරි, දැන් cable එක මේකට fix කරලා power on කරගමු. මම power on කරගත්තා. මේකේ mode 8ක් තියෙනවා මසාජ් කරන්න. මේකේ level 15ක් යට තමයි මේ මසාජ් තියෙන්නේ. level 1 එකේ ඉඳලා මෙන්න මේක මේ විදිහට අපි මේ ටික ගලවලා මේක අලව ගන්න ඕන. හරි, දැන් මම මේක මේ ටික අතේ අලව ගන්නම් මේ හතර. මේකෙන් අපේ කොහෙද මසාජ් කරන්න පුළුවන් ඒ වගේ දේවල් මේ user manual එකේ තියෙනවා.
මම මේ වීඩියෝ එකේ අන්තිමට වීඩියෝ ක්ලිප් එකක් දාලා තියෙනවා. ඒ වීඩියෝ ක්ලිප් එකත් බලන්න. මේක මිලදී ගන්න පුළුවන් වෙබ්සයිට් ලින්ක් එකකුත් මම දාලා තියන්නම්. ඔයගොල්ලන්ට ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන් තැනක ලින්ක් එකක් මම මේක දාලා තියන්නම්. හරි මෙන්න මේ ටික මේ විදිහට අලවගෙන ඊට පස්සේ මේක පවර් ඔන් කරලා හරි මම අලවගෙන ඉවරයි. දැන් මම මේක පවර් ඔන් ස්විච් එක පවර් ඔන් කරගත්තා. මම මේකේ මෝඩ් එක දාගන්නම්. මෝඩ් 8ක් තියෙනවා. ඔයගොල්ලෝ කැමති මෝඩ් එක දාගන්න පුළුවන්. මේකේ මම ෆස්ට් ලෙවල් එකට දාගන්නේ. දාලා බලලා ඔයගොල්ලන්ට ඒක කොහොමද කරන්නේ ලෙවල් එක එන්න ඕන කියලා තීරණය කරගන්න පුළුවන් ඔයාට. මේ ලෙවල් 2 එකේ දැන් තියෙන්නේ. හරි දැන් යන මේ වීඩියෝ ක්ලිප් එක බලන්න. Chest, back, shoulders, thighs, biceps, glutes, calves, waistline or abs, above hip.